දවසක් ඔයගොල්ලෝ හැමෝටම මම අද මුලින්ම පොඩ්ඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ගොඩක් අයට ප්‍රශ්නයක් කළා තිබ්බා. ගොඩක් අලුතෙන් ජොයින් වෙන අය ඒගොල්ලෝ පළවෙනිම ප්‍රශ්නේ ඒගොල්ලන්ට හම්බුනේ. පළවෙනිම එක්සර්සයිස් එක කරගන්න ගියාම ගොඩාක් වෙලාට ඔයගොල්ලෝ දැකලා ඇති ටෙලිග්‍රෑම් ගෲප් එකේ ක්වෙස්චන්ස් දාලා තිබ්බා. කොහොමද මේක වෙන්නේ නැහැ හරියට ඩිස්ප්ලේ වෙන්නේ මේ වගේ දේවල්. මම අද පොඩ්ඩක් ඒ ක්වෙස්චන් එක ඔයගොල්ලන්ට පෙන්නනවා කොහොමද කරන්න කියන එක. මේකෙන් මේ ආසකටත් වඩා මම ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ ඉස්සරහට අනිත් ක්වෙස්චන්ස් වලදී අපි එක්ස්පෙක්ට් කරන්නේ මොනවද කියන එක හරියට දැනගන්න ඕන නිසා. ඔයගොල්ලන් මේ ක්වෙස්චන් එකේ දීලා තියෙනවා expected behavior කියන ඉන්ටර්වියු name නිමල් කියන එක තමයි එන්ටර් වෙන්න ඕනේ. ඒතකොට මතක තියාගන්න මෙතන එන්ටර් වෙන්න ඕන නම තමයි නිමල් කියන්නේ. අපි දැන් මම දැකලා තියෙනවා ගොඩාක් වෙලාවට ඔයගොල්ලෝ මේ නිමල් කියන එක මෙන්න මෙතන ටයිප් කරලා දානවා. ඒක වැරදි. ඒතර මේකේ දීලා තියෙනවා අපිට අනිත් එක තමයි sample code එකක් අපිට මෙතන දීලා තියෙනවා. ඒතර මේ sample code එක base කරලා තමයි අපි අපේ code එක develop කරන්න ඕනේ. right? අපිට customer කෙනෙක් requirement එකක් දුන්නත් ඔයගලන්ට real world එකේදී ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන මේ විදිහටම ඒගොල්ලන්ගේ තියෙන expected behavior. customer කෙනෙක් වාගේ requirement එකක් බලාපොරොත්තු වෙනවා හා සමානයි. මෙතනදී මේ course එකේදී වාගේ answer එක අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදියට. ඒතර මේක කරන්න ඕනේ මුලින්ම බලන්න මෙතන දීලා තියෙනවා name එක input කරන්න කියලා. ඊට පස්සේ අපිට මේකෙදි මේක input කරන්න පුළුවන් print name කියලා දීලා තියෙනවා. ඒතර name එක print වෙනවා. ඊට පස්සේ අපි second line එක මෙන්න මේක තමයි අපි මෙතන පෙන්නන්නේ. print වෙනෝනේ. ඒතර අපි මේ greeting කියන එක තමයි අපි හදා ගන්න ඕනේ. ඒතර අපි සාමාන්‍යයෙන් කරන්නේ කොහොමද? දැන් මෙතන තියෙන්නේ වචන දෙකක් නේද? welcome කියලා එකක් තියෙනවා. අපි input කරන value එක තියෙනවා. මෙතන වෙන value එකක් input කරන්නත් පුළුවන්. හරි. ඒතර අපි මෙතන කරන්නේ මුලින්ම කරන්නේ අපි string එකක් විදිහට welcome කියන එක මම මෙතන දාගන්නවා. මතක තියාගන්න හැමතිස්සෙම මේ expected behavior එක බලන්න. දැන් welcome කියන එක ඔයගොල්ලෝ මෙතන W capital දාලා මෙතන simple දැම්මොත් ඒත් වැරදි. අපි මෙතන W අකුර අනිවාර්යෙන් capital. ඊට පස්සේ අපි තව string එකක් එකතු කරන්නේ කොහොමද? සාමාන්‍යයෙන් අපේ input එකකින් එන හැම එකක්ම string එකක් විදිහට තමයි input වෙන්නේ program එකට. ඒතකොට අපි ඒක plus එකකින් අපිට පුළුවන් input කරන්න plus mark එක දාලා අපි දානවා name කියලා. දැන් මෙහෙම දැම්මොත් දාලා ඔයගලන්ට බලන්න පුළුවන් මේක check කරන්න. දැන් මම මේක check කරොත් මේක error එකක් එනවා. මම මේක error එක මොකක්ද එන්නේ කියන මම ඔයගලන්ට පැහැදිලි කරන්න. right? බලමු අපි මේක check කරලා. ඉන්ද්‍ර ආරද්දත්. ඔයගලන්ට පේන්නේ. මෙතන expected එක right මේක තමයි output එක. ඒ මොකද දැන් බලන්න හොඳට ඔයගොල්ලෝ. හැමතිස්සෙම expected එකට වාගේ output එක match කරනවා. මේක තමයි අනිවාර්යෙන් ඔයගොල්ලෝ කරන්න ඕන දේ. මේක තමයි customer මේක question එකෙත් එකයි ඔයගොල්ලන්ගේ real world එකේ practice වලට ගියාමත් එකයි. customer මොනවද බලාපොරොත්තු වෙන්නේ? වාගේ output එක මොකක්ද? මෙතන space එකක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. අපි මේකෙදි කොහොමද space එකක් එකතු කරන්නේ? ඔයගොල්ලන්ට ලේසිම දේ තමයි මෙතනින් මෙහෙම space එකක් තියෙනවා. right ඒකම මම දැකලා තියෙනවා සමහර මෙතනට කෙලින්ම නිමල් කියලා දාලා තියෙනවා. එහෙම දාන්න උවමනාවක් නැහැ. මොකද ඔයාලට පේනවා ඇති මේකෙදි එක මේගොල්ලෝ පාස් කරලා තියෙන වැලියු එක වෙනස්. හරි. දෙවෙනි එකේදී තව පාස් කරලා තියෙන වැලියු එකක් තියෙනවා වෙනස්. එහෙම වෙන්නේ මොකද අපි එකම ඉන්පුට් එක පාවිච්චි කරලා අපි මල්ටිපල් ටෙස්ටිං කරනවා. ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට රියල් වර්ල්ඩ් එකේ වුණත් ඔයගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දි ඒක එක එක විදිහවලට data scenarios එකතු කරලා අපි ඒක ටෙස්ටිං කරනවා. මේ ටෙස්ටිං කරන්නේ ඔයගොල්ලන්ට පස්සේ ඉගෙන ගන්න පුළුවන් වේවි. ඒ නිසා මතක තියාගන්න අපි හැමතිස්සෙම මෙතන question එකේ දීලා තියෙන එක ඔයගොල්ලන්ගේ manually ඔයගොල්ලන්ගේ පැත්තෙන් check කරන්න ඕනේ. ඊට අමතරව මෙතන program එකට දැම්මම ඒක expect කරන behavior එකම out වෙන විදිහට ඔයගොල්ලෝ program එක ලියන්න. අපි දැන් මේක test කරොත් එහෙම දැන් පේන ඇති ඔයගලන්ට මේක හරියට ඇවිල්ලා තියෙනවා. අපි උදාහරණයක් විදිහට අපි මෙතන දාමු. දැන් මෙතන නිමල් තියෙනවා. මම දැකලා තියෙනවා ගොඩක් අය මෙතන නිමල් කියලා. උදාහරණයක් තුලා එහෙම නැත්නම් සමහරව මම දැකලා තියෙනවා මේ ලෝකෙම තියෙද්දි සමහර මෙන්න මෙතනට නිමල් කියලා දානවා. මේ නිමල් කියලා මෙතන දීලා තියෙන ඔයගලන්ට ටෙස්ටිං කරන්න. right ඔයගලන්ට හැමතිස්සම ටෙස්ට් එකක් කරන්න. මෙන්න මේක ටෙස්ට් කරලා බලුවොත් මේකත් වැරදියි.
ඒතර ගොඩක් වෙලාට එනවා ඕල් වාගේ කෝඩ් එක හැමතිස්සෙම පාස් වෙනවා. දැන් මේකේ අපි අලුතෙන් දීලා තියෙනවා ෂෝ ඩිෆරන්ස් කියලා. ඔයාලට මොකද්ද වෙනස පෙන්නන්න. ඒතර ඔයාලට පේනවා ඇති මේ වෙනස මොකද්ද කියන එක. මේකේ හරි එක ඉන්නවනම් හැමතිස්සෙම මතක තියාගන්න මේ තියෙන කෝඩ් එකම මෙතනම තියාගන්න. ගොඩක් වෙලාට ඒක චේන්ජ් කරන්න යන්න එපා. මේ තියෙන විදිහටම තියාගන්න. තියාගෙන කියලා තියෙන දේ. හරියටම කියලා තියෙන දේ ඔයගොල්ලෝ කරන්න. මේක ඇත්තටම ඔයාලට චේන්ජ් කරන්න තියෙන්නේ මෙන්න මේ ලයින් එක විතරයි. right? ඉතින් මෙතනදී මේක කොන්කැට් කරන එක තමයි කරන්න තියෙන්නේ. මේක ඔයාලට චෙක් කරලා පස්සේ ඔයාලට පේන්නේ මේ විදිහට all passes test කියලා. ඉතින් මම මේකේ බලාපොරොත්තු වෙන ඕගොල්ලන් මේ පළවෙනිම එක්සර්සයිස් එක ගොඩාක් අය ප්‍රශ්න තියෙනවා. ඉතින් අර ඔයගොල්ලෝ හරියට නෝට් එකක් බලන්න. හරියට ලෙක්චර් නෝට් එක බලන්න, කියවන්න. ඊට පස්සේ මේකේ මේ ප්‍රශ්න දිහා හොඳට බලන්න. මොකද මීට වඩා ලොකු ප්‍රශ්න තමයි ඔයගොල්ලන් ඉස්සරහට යනකොට තියෙන්නේ. මුල් ප්‍රොසෙස් වලට වඩා අන්තිම හරියට යනකොට. ඒ හින්දා හරියටම බලන්න එක්ස්පෙක්ට් කරන ආන්සර් එක මොකද්ද? ඒක ඔයගොල්ලන් මෙතනින් කොහොමද ඩීල් කරන්නේ කියලා. බොහොම ස්තුතියි.